අද බොහොම ලස්සන තැනකට ඇවිල්ලා ඉන්නේ අපේ ඉසර පුතා. දිව්‍ය ලෝකේ ගියා වගේ තමයි මේ වීඩියෝ එකෙන් පේන්නේ මේ. මේ තියෙන කෙකිරාව බඳනගල ගල මුදුනට ඇවිල්ලා ඉන්නේ අපි සරුංගල් අරින්න. තවත් දරුවෝ කිහිප දෙනෙක් ඉන්නවා. දැන් මේ වෙනකොට මේ නූල මීටර 200-300ක් වගේ උඩට ගිහලා තියෙන සරුංගල් තුනක් අහසේ පේනවා. ගොඩාක් දුර සමහර ඒවා පේන්නෙත් නෑ. ඔන්න ඔය ආකාරයෙන් ඉතින් අපිට මතක් වෙන්නේ අපේ දරුවන්ට යවන්ට උදව් කරනවා වගේම අපි සාමාන්‍යයෙන් හිටපු අවුරුදු 10 16 වගේ කාලයට නැවත ගියා වගේ දැනෙනවා. ඉතින් අර ඈතින් පේනවා ලස්සනට රිටිගල කන්ද. බොහොම ඓතිහාසික. ඒ වගේම පේනවා මේ පැත්තෙන් මේ කන්ද කිනිහිරි කන්ද. ඉතින් මෙතෙන්ට ආවට පස්සේ ලස්සන විව් එකක් තමයි තියෙන්නේ. මෙහෙම ගල උඩට ආවට පස්සේ මේ ගලේ පල්ලෙහා ලස්සන පොකුණක් පේනවා. මහා ගැඹුරක් නේ. ඉතින් ඔය ළමයි සෑහෙන try කරනවා සරුංගල් අරින්න මේ. හරිම ලස්සනයි. ඉතින් මේ වගේ කාලය වකවානුවක මේ වගේ දරුවෝ සරුංගල් අරිනවා දකින එකත් ඒ අයට උදව් කරන්න ලැබෙන එකත් හරි සන්තෝෂයක්.